Accelerate your dreams and aspirations in life to transform your future. අයිබෝන් සුපුරුදු පරිදි T20 ක්‍රික් chat තුළින් අපි ඔබත් සමග මේ කතා බහට එක්වනවා. අපි අද දවසේදීත් කතා කරන්න බලාපොරොත්තු මාතෘකා කීපයක් එක්කමයි මේ කතා බහට එක්වන්නේ. දර්ශන මල්දෙනිය අපත් සමග එකතු වෙනවා අද දවසේදී. අයිබෝන් දර්ශන. අයිබෝන් හිෂාන්. ඒකම අපේ ප්‍රියාල් වීරසිංහත් අද දවසේදී මේ කතා බහට එක්වනවා. අයිබෝන් ප්‍රියාල්. අයිබෝන් හිෂාන්. සුරේෂ් Chandra, Kosala Suresh Chandran, අපත් සමග එකතු වෙනවා. Kosala, good evening. Hello and welcome. ශ්‍රී ලංකා කණ්ඩායම පැත්තෙන් බලුවොත් එම මේ කතා බහදී අපි මුලින්ම අවධානය යොමු කරන්න අවශ්‍ය වෙන්නේ ශ්‍රී ලංකා කණ්ඩායමට මොකද වුනේ කියන පිළිබඳව. අපි දන්නවා ශ්‍රී ලංකා කණ්ඩායමට බලාපොරොත්තු වුණු පරිදි තරගාවලියෙන් ඉවත් වුණ පිළිතුරු වුණා සුපර් 12 වටේදී. අපි මුලින්ම අවධානය යොමු කරොත් මේ කතා බහේදී ශ්‍රී ලංකා කණ්ඩායම මූලික වටේන් තරගවලට සහභාගී වෙලා ජයග්‍රහණ ලබාගත් අපරාජිත තත්ත්වයන් රැකගන්නට හැකියාවක් ලැබුණේ නැහැ. විශේෂයෙන්ම නම්බියා කණ්ඩායමේදී පරාජයත් එක්කම ලැබුණු පසුබෑමවලදී ඔවුන් එය ජයග්‍රහණයක් බවට පරිවර්තනය කරගත්තා. නමුත් සුපිරි 12 වටේදී සිද්ධිය පිළිබඳව මම හිතන්නේ ක්‍රිකට් ක්‍රීඩා ලෝලින්ට පිළිබඳව තියෙන ඉතාමත්ම කනගඩාව තත්ත්වයක්. හිෂාන්, ඇත්තටම මේ පිළිබඳව කතා කරපුවාම මට හිතෙන කාරණාවක් තමයි ශ්‍රී ලංකා කණ්ඩායමේ දක්ෂතාවයන් පැත්තෙන් ගත්තාම ඔවුන් පහළට හිටියේ නෑ කියන එක. අපි ක්‍රීඩා කළේ අපිට හුරු පුදුදු අපිට වාසදායක තත්ත්වයන් තියෙන ක්‍රීඩාංගණවල තත්ත්වයන් තුල නෙමෙයි. ඒත් එක්කම අපිට හම්බෙච්ච ප්‍රතිවාදී කණ්ඩායම් දිහා බලපුවාම ඉතාමත් හොඳින් T20 තරඟ රටාව තුල ක්‍රීඩා කරන කණ්ඩායම්. අපිට සිද්ධ වෙනවා මූලික වටේ තරගාවලියකට සහභාගී වෙලා මේ මූලික වටේ තරගාවලියෙන් පස්සේ තමයි T20 ලෝක කුසල තරගාවලියේ සුපිරි 12 දෙනාගේ වටේට එන්න සිද්ධ වෙන්නේ. අපිට වැරදුණු තැන් මොනවද? මේ තරගාවලිය තුල දසුන් ශානකට පිටෙන් තවදුරටත් දක්ෂතා දක්වන්නට වැඩි හැකියාවක් උදා වුණා නම්, ඒ වගේම චාමික කරුණාරත්නගේ තුන්වරියව දක්ෂතා ආසියානු කුසලානීති වගේම ශ්‍රී ලංකාවේ තරගාවලිය වගේම දක්නට ලැබුණා නම්, මේ කියන කාරණා දෙක ප්‍රධාන වශයෙන් ඉෂ්ට වුණා නම්, අපි කියන්නේ players individual performance පැත්තෙන් මේ කියන කාරණා දෙක ඉෂ්ට වුණා නම්, ඒත් එකම අපේ දුෂ්මන් චමීර ඒ වගේම බිම්ර ප්‍රනාන්දු ආබාධයන්ට ලක් නොවුණා නම් ශ්‍රී ලංකා කණ්ඩායමේ T20 ලෝක කුසලානේ දක්ෂතාවයන් ඔවුන්ගේ ගමන්මක පිළිබඳව අපිට වෙනස් ආකාරයකින් කතා කරන්න අවස්ථාවක් තිබුණා. කොහොම වුණත් මම විශ්වාස කරනවා අපේ කණ්ඩායමේ ක්‍රීඩකයන් හොඳින් ක්‍රීඩා කළා කියලා. ඉන්ඩිවිජුවල් පර්ෆෝමන්ස් පැත්තෙන් සියලු දෙනාගේම උපරිම දායකත්වයක් නොලැබුණු තත්ත්වයක් තුල ඉතාමත් හොඳින් දසුන් ශානක කණ්ඩායම් නායකත්වයට පත් වුණා. අපි දන්නවා 2021 වසරේදී ශ්‍රී ලංකා කණ්ඩායමේ ජයග්‍රහණ කොහොමද උනේ කියලා. අපිට මතක ඇති අපි T20 තරඟාවලිය වල පවා පන්දුවර 20 ක්‍රීඩා කරන්නට බැරි තත්ත්වයක් තිබුණා. එක්දින තරඟාවලිය වල පන්දුවර 50 ක්‍රීඩා කරන්න බැරි තත්ත්වයක් තිබුණා. එහෙම තත්ත්වයක් තුල හිටපු ශ්‍රී ලංකා කණ්ඩායම ලෝක කුසලානේදී ඕස්ට්‍රේලියානු බිමේදී ඉතාමත් හොඳින් ක්‍රීඩා කළා. අපිට ගේම් ප්ලෑන් එක පැත්තෙන් ගත්තාම අපේ කණ්ඩායමේ සැලැස්ම පැත්තෙන් ගත්තාම යම් ආකාරයේ අඩුපාඩු සිද්ධ වෙන්නට ඇති. ගේම් ප්ලෑන් එකක් අපිට නිවැරදි ගේම් ප්ලෑන් එකක් හදලා කියන එක පහසු කාර්යයක් නෙමෙයි. මොකද අපි හදන ප්ලෑන් එක කන්ඩිෂන්ස් එක්ක හැම මොහොතෙම මොහොත වෙනස් වෙනවා. අපි ගන්න තීරණේ හරි හෝ නිවැරදි තීරණයක් බවට පත් වෙන්නේ ඒ තීරණය තුළ අපිට ක්‍රියා කරන්න ලැබෙන අවස්ථාවත් එක්ක. ඒ නිසා අපේ ගේම් ප්ලෑන් වලට රෙහිව ඉතාමත් හොඳින් අනිත් කණ්ඩායම් වල ගේම් ප්ලෑන් සමහරලාට ඉදිරියෙන් කියා කියලා අපිට කියන්න පුළුවන්කමක් තියෙනවා. ඒත් එක්කම මැච් කන්ඩිෂන් එක ගත්තාම අපිට හිතකර කන්ඩිෂන්ස් නෙමෙයි තරග තුල තිබුණේ. ඒත් එක්කම අපේ කණ්ඩායමේ සිල්ම ක්‍රීඩකයන්ගේ ඒකාවන්ව ක්‍රීඩා කිරීම collective efficacy. මේ collective efficacy කියන කාරණාව ඉතාමත් හොඳින් තිබුණා. ඒ නිසා ශ්‍රී ලංකා කණ්ඩායම මම හිතනවා අපිට අවසාන පූර්වවටට යන්න අවස්ථාවක් ලැබුණත් මේ තරඟාවලිය තුළ යම් ආකාරයකට අපිට සතුටු වෙන්න පුළුවන් තත්ත්වයක් තුළ ශ්‍රී ලංකා කණ්ඩායම ක්‍රීඩා කළා කියලා. ඒත් එක්කම හිෂාන් අපි මැනේජ්මන්ට් වල තීරයක් තියෙනවා ටීම් මෙන්ටල් මොඩල් කියලා. ටීම් මෙන්ටල් මොඩල් කියන එකෙන් ප්‍රධාන වශයෙන් කියන්නේ කණ්ඩායම තුළ තිබෙන කරුණු සම්බන්ධයෙන් සම්පත් සංවිධානය කිරීම, ඒත් එක්කම මේ කණ්ඩායමේ අවශ්‍යතාවයන් අවබෝධ කර ගැනීම, එතනින් ගියාම මානසිකව සියලුම ක්‍රීඩකයන් එකවන්ව සූදානම් වීම සැලසුම් වලට ප්‍රධාන සාධකයන් බඳ හොඳට අවබෝධ කර ගැනීම. මේ තුල කණ්ඩායමේ ටාස්ක් එක, කණ්ඩායමේ අරමුණු,
ඒත් එක්කම කණ්ඩායම කොතෙන්ටද යන්න තියෙන්නේ කණ්ඩායම තුළ සම්පත් මොනවද කියන දේ පිළිබඳව නිවැරදි අවබෝධයක් ලබා ගැනීම ක්‍රීඩකයන්ට අවශ්‍ය වෙනවා. අන්න ඒ තුළ යම් ආකාරයක ගැටලු ඇති වුණාද මේ ටීම් මෙන්ටල් මොඩල් කියන කන්සෙප්ට් එක ඇතුලේ කණ්ඩායමේ ක්‍රීඩකයන් කණ්ඩායමට අවශ්‍ය දේ පිළිබඳව නිවැරදි අවබෝධයක් ලබාගෙන ඒ අනුව කටයුතු කළාද කියන දේ තුළ යම් ආකාරයක ගැටලුවක් තිබෙන්නට පුළුවන්. දර්ශන කියපු බොහෝ කාරණාවන් එක්ක එකඟ වෙන ගමන් ඇතැම් තැන්වල දර්ශන මට ඒ පිළිබඳ වෙන මතයක් තියෙනවා. ඒක ප්‍රධාන කාරණාව තමයි දැන් අපි ලෝක කුසලාන තරගාවලියට යන්නේ ආසියානු ශූරයන් හැටියට. පාකිස්තානය, ඉන්දියාව, බංග්ලාදේශය සහ ඇෆ්ගනිස්තානය කියන්නේ දැන් ලෝකෙ විශේෂයෙන් 2020 ක්‍රිකට් පිටියේ ඉන්න විශිෂ්ටම කණ්ඩායම. ඇෆ්ගනිස්තාන කණ්ඩායම ඒ බවට හොඳටම ඔප්පු කරලා පහුගිය ඕස්ට්‍රේලියානු තරගයේදී උඳුණු තරගයත් එක්ක ඒ වගේම ඊට පෙර තරගවලදීත් උන් ඉතාමත් හොඳින් ක්‍රීඩා කළා. තවමත් අත්දැකීම් අතින් තමයි උන්ට ගැටලුවක් තියෙන්නේ. මේ කණ්ඩායම් හතරත් එක්ක ක්‍රීඩා කරලා ශූරයන් හැටියට අපි යනකොට මං හිතන්නේ අපි ටිකක් අධිදක්ෂයෙකුකින් ලෝක කුසලානයේ දිහා බැලුවේ. සියල්ල හරි මෙතන ඉඳලා අපිට මේ ටික කරගෙන යන්න පුළුවන් කියන කාරණාවත් එක්ක. මොකද දැන් ඇත්තටම අපිට හිතේ කන්ඩිෂන් නෙමෙයි එන්නේ තියෙන්නේ. ඔස්ට්‍රේලියානු තාන්තිරු අපිට වඩා සෑහෙන වෙනස්. ඒ වගේම කාර්බනික දේශගුණික තත්ත්වයන් ලොකු වෙනසක් තියෙනවා. නමුත් මේ අපි ක්‍රීඩා කරන්නේ ලෝක කුසලාන තරගාවලියක් සුළු. ලෝක කුසලාන තරගාවලියක් තුළ ක්‍රීඩා කරන වෘත්තීය ක්‍රීඩකයින් හා අන්තර්ජාතික මට්ටමේ ඉහළම තලයක ඉන්න කණ්ඩායමක් මම හිතන්නේ ඒවට පෙරසූදානම් අනිවාර්යෙන් තිබිය යුතුමයි. ඒ වගේම මම දැක්ක පොදු කාරණාවක් තමයි දැන් අපිට ඇත්තටම මේ ආබාධ වලින් ලොකු ආබාධයක් වුණා කණ්ඩායමට. ඒක ලොකු බලපෑමක් කළා. නමුත් ඒකට අපිට තිබ්බ බෑකප්ස් මොනවද කියන කාරණාව හැමදාම ප්‍රශ්න කරන්න වෙන කාරණාවක්. දැන් අපි දන්නවා අපි වෙනස් දේශගුණික කාලගුණික තත්ත්වයන් යටතේ ක්‍රීඩා කරන්නේ ඒ ග්‍රවුන්ඩ් වල තියෙන අනුකූල මට්ටමේ ඉඳලම ලොකු වෙනසක් තියෙනවා. ඒක පිළිබඳ අධ්‍යයනයක් සහ ඒවට සූදානමක් අපිට තිබුණාද? මේ ක්‍රීඩකයා අපිට යම් මේකින් කිසියම් ආබාධයකට ලක්වවත් එතෙන්ට අපි ආදේශ කරන ක්‍රීඩකයෙක් කවුද කියන කාරණාව පිළිබඳ පැහැදිලි අපිට කිසියක් තිබුණාද කියන ප්‍රශ්නය ඇත්තටම එනවා. ඒ වගේමයි කණ්ඩායම කටියට ගත්තට පස්සේ මම හිතන්නේ මේ අපේ ස්කොට්ලන්ඩ් ගියාට පස්සේ එතන ජයග්‍රහණය කරන තරග සහ පරාජයට පත් වුණු තරග දිහා බැලුවට පස්සේ ඇත්තටම ඇෆ්ගනිස්තානයේ සහ අයර්ලන්තයේ සමග පමණයි අපි ජයග්‍රහණය කරන්නේ. ඒ තරග දෙක සාමාන්‍යයෙන් අපි සංසන්දනය කරනම කණ්ඩායමක් හැටියට අපි ඉස්සරහින් ඉන්න තරග දෙකක්. ඒක අපි අයර්ලන්තයේ සහ ඇෆ්ගනිස්තානයේ අවතක්සේරු කරනවා නෙමෙයි. නමුත් ඔවුන් අපිට වඩා ඉදිරියෙන් ඉන්නවා කියලා පැහැදිලිව අපි ඔවුන්ට වඩා ඉදිරියෙන් ඉන්නවා කියලා අපි පැහැදිලිවම දන්නවා. සහ ජයග්‍රහණය පිළිබඳ කිසියම් ආකාරයක තරගයකට යනකොටම වැඩි විශ්වාසයක් තියෙන තරග. නමුත් ඊට පස්සේ එංගලන්තය, නවසීලන්තය සහ ඕස්ට්‍රේලියානු තරගවල මොකද මේ කියන කාරණාව දිහා බැලුවට පස්සේ මට පැහැදිලි පොදු කාරණාවක් තමයි මේ තරග තුනේදීම අපේ ඉදිරි පින පිටකරුවන් තුන්දෙනා හැරෙන්න විශ්වාසයකින් මැද පෙළ සහ අවසානයේ ගොඩක් කරන්නෙම නැහැ. ඒ වගේමයි ප්‍රධාන ප්‍රශ්නය තමයි අපි තුන්ගිරියව ක්‍රීඩකයින් කියලා කණ්ඩායම ඇතුළේ තියන් ඉන්නේ ක්‍රීඩකයින්ගෙන් තුන්ගිරියව නෙමෙයි. ඇතම අවස්ථාවල ඒක ඉරියව්වක්වත් සාර්ථකව සිද්ධ වුණාද කියන ප්‍රශ්නය යලියලිත් මට අහන්න තියෙනවා. ඒ වගේමයි මම දන්නේ නැහැ ඔබ මේකට එකඟ වෙනවද කියලා. මම හැමදාම විශ්වාස කරන දෙයක් තමයි දසුන් ශාමික සහ චාමික කරුණාරත්න දෙදෙනාම මේ කණ්ඩායම 11 දෙනා ඇතුළත පැමිණීම මම බොහෝ විට අනුමත කරන්නේ නැහැ. ඒකට ප්‍රධාන හේතුව තමයි අපි කුඩා කරන ප්‍රධාන පන්දු වන්නන් 4 දෙනෙක් කුඩා කරනවාමයි අනිවාර්යෙන් තරගය තුල මේ පන්දු වන්නන් 2 දෙනෙක් තීක්ෂණ සහ වඩු හසලන්නේ. ඊට පස්සේ දරංජය ශාමික ඊට පස්සේ දසුන් ශාමික මේ ක්‍රීඩකයෝ 3 දෙනාගෙන් අපිට ඕවර්ස් 4ක් තමයි යවා ගන්න තියෙන්නේ. ඒ සඳහා එතකොට බැලුවහම තාමිකෙන් හරි දසුන්ගෙන් හරි අපිට ඕරයක් හරි දෙකක් හරි තමයි අයවා ගන්න තියෙන්නේ. ඒ වෙනුවෙන් ක්‍රීඩකෙක් කණ්ඩායම ඇතුළත දෙහිලා ක්‍රීඩකෙක් එක්ක එකතු කරනවට වඩා මම හිතන්නේ ප්‍රොෆෙෂනල් බැට්ස්මන් කෙනෙක් හරි බෝලර් කෙනෙක් හරි කාණේ ගන්න කීට වඩා කණ්ඩායමට යහපත් කියලා. මොකද දැන් දසුන්ගෙන් පන්දුරයක් සමහරට ලැබෙන්නේ නැහැ. එතකොට දාංජයෙන් පන්දුරයක් හෝ දෙකක් විතර අපි දාන්න ගන්න. අනිත් දෙක දාන්න වෙනම ක්‍රීඩකෙක් තුන්වෙනි ක්‍රීඩකෙක් වඩා ඉන්නවට වඩා වෙනම පන්දුවන්නේ ක්‍රීඩකවරු කුඩා කිරීම වාස්තවයකයි කියලා ඊට වඩා මම විශ්වාස කරනවා. පොදුවේ ගත්තම මට දැනෙන දේ තමයි සියලුම තරඟවලදී පොදුවේ සලකලා බැලුවට පස්සේ අපේ මැදකඩ සහ පස්පෙළ අසාර්ථක වීම, ඒ වගේම ඇතැම් තැන්වල පන්දු යැවීමේදී අපි තෝරාගත් ක්‍රීඩකීන් පිළිබඳ ඇතැම් ගැටලු මතුවෙමින් තියෙනවා. ඒ දුර්වලතා දෙක තමයි ඒක මම කොහේද විශ්වාස කරන්නේ දතුෂානක දුර්වල නායකත්වයක් වෙනුම් කරලා හෝ එහෙම ගැටලුවක් පිළිබඳ. හැබැයි සමහර තැන්වල තීරණ ගැනීමේදී තව දෙවරක් හිතන්න දෙන්න කියලා මම විශ්වාස කරනවා.
සමස්තයක් හැටියට දර්ශන්ගේ නායකත්වය පිළිබඳ අපිට පැහැදීමක ඉන්න පුළුවන්. අනතුරත් ඒ පැහැදීම තියෙනවා අනිවාර්යෙන්. මම ආයිත් කියන්නේ සමස්තය තරගාවලියේ අපිට මේ අත්දැක කිරීම මේ ප්‍රධානම වගකීම මැද පෙළ සහ අපේ විශේෂයෙන්ම all-roundersලා නැත්නම් තුන්විලියල් ක්‍රීඩකයන් ක්‍රිකට් ගොඩාක් කරන ක්‍රීඩකෙක් පාරගන්න. Well, yes, just to give you a summary of what both Darshana and Priya said, the main reason that both of them came together was that the failure of the Sri Lankan middle order and the bowling resources that Sri Lanka had was not their number one bowling resources going into the tournament, because at the start of the tournament we had Dilshan Madhushankar ruled out, then Dusmantha Chamira ruled out, and then Vimra Fernandez. So when we lose three of your frontline fast bowlers, it's always hard, especially when you're playing on tracks in Australia and like Perth and all. When you don't have your genuine frontline fast bowlers, it's always a concern, especially playing in countries like Australia. So I think that was the main reason that the Sri Lankan bowling strength went down. Quite agree with both of you that the middle order really failed in this World Cup, because if you really look at the statistics that we have, it's Kusal Mendis, Pathum Nissanka and Dhananjay De Silva who's taken the backbone of the Sri Lankan total. They've scored almost 2/3 of what Sri Lanka scored during the World Cup. So I think that's where the concern is, because Bharat Rajapaksa just had one outing with a 20-odd. Dasun Shanaka never got going in any game. Chamika Karunaratne was never at his best. Vanidhu Hasaranga didn't get double figures in this tournament. So those are the concerns that Sri Lanka really. But to do that, were the batting methods or the techniques that they used playing in these conditions. If you look, Vanidhu Hasaranga was always trying to hit between cover point and extra cover. He was always trying to move to the leg side and go through extra cover or cover point. He was not really looking at what the strength of the wicket is, what the strength of the bowler is. He always had a pre-planned set mind that, okay, this is where I'm going to. This because normally you have your cover point inside the circle and your third man maybe inside the circle. So he was always trying to look at that gap. Chamika Karunaratne was always trying to play on the onside rather than trying to play. Because if you really look at it, the longer boundaries, on some grounds, the square boundaries are bigger. So then, as a professional batsman or an international batsman, you need to know that then you need to go downtown or go straight if you want to go over the top. But if your distance on the straight side is long, then you need to decide on whether you want to go onside or extra. These are things that the Sri Lankan middle order really didn't calculate and capitalize. And coming to even the bowlers, you take Vanidhu Hasaranga and Mahesh Deekshana, they did a fair amount of job, but did they do their best against the best nations like Australia, New Zealand, England? Were they at their best with those nations? We know that Vanidhu Hasaranga went for 50 runs against Australia. So the homework that the Australians have done, did the Sri Lankans do their homework in that manner? Those are the concerns that we need to take forward for this. And are our players overrated? That's the other question that I would like to raise. We have the world's best, the second best T20 bowler, the best all-rounder, and we have other bowlers who are in the first 10. Are they overrated? Are they carrying that shoulder saying, okay, I'm the best in the team and the best in the world, and trying to take that tag? Are they performing well into that tagline? So these are things that you really need to look forward to. On a whole, I thought Sri Lanka gave hope to everybody that they have a chance to go to the semi-final, but taking a whole of it, I think Sri Lanka didn't do their best to be in the semi-finals, and that's why they are coming back home. And also the fielding. We fielded well in patches. In the New Zealand game, the Sri Lankan fielding was really bad. And then in the next game, we fielded well. So you can't do that, especially when you're playing in a World Cup and when you're playing with frontline teams like Australia, England, and New Zealand. If you take the last game, Sri Lanka getting off to 75 in 10 overs and ending up at 141. So you see how the Englishman bowlers came back, but the Sri Lankan batsmen didn't capitalize. So we really need to rethink the strategy. And the other fact is they're giving far too many dot balls in our innings. So those are the concerns that I think we need to look into. As a replacement players, I don't see anybody who is really outside this squad that we need to bring into the squad. We need to really get these players their mental strength and get their abilities going forward. We have a tour against Afghanistan, a local tournament, and then there are a few more series coming up. So we need to get prepared for that. I think the LPL will be a good backbone for Sri Lanka to find out whether we have more T20 talent that is in. And on Priya's topic, Chamika and Dasun both playing, that's a big concern. If they are not performing well as all-rounder, I would say
you don't need 7 bowlers to go in for a T20 game. You need to have 6 bowlers. So if you have 7 bowlers, then you need to consider whether you need a specialist bowler or whether you need a specialist batsman according to conditions and fill that gap in. So I agree with you on that, whether we need to play the 2 all-rounders inside. That's my point. Thank you, Coach. මම හිතන්නේ එකම ප්‍රියාල් දැන් ඕනෑම කණ්ඩායම දැන් අපි ආබාධිත තත්ත්වයන් පිළිබඳව අපි කතා කරා. මේ තත්ත්වය හැම කණ්ඩායමකට පොදුයි. මොකද අපි දන්නවා මේ ආබාධිත තත්ත්වයන් එක්ක මේ තරගාවලියට පිවිසෙන කණ්ඩායම් පිළිබඳව අපි කතා කරද්දී ඔවුන්ට සිටියා සියලු ආදේශික ක්‍රීඩකයන් අපි මෙවැනි විශේෂයෙන්ම මාසයකට අධික කාලයක් වන තරගාවලියකට යාමේදී කණ්ඩායමේ මේ ක්‍රීඩකයන්ගේ සමබල තත්ත්ව සවිබත්භාවය ඔවුන් මේ තත්ත්වයන්ට ගැලපෙන ආකාරයට සකස් වීම පිළිබඳ තවදුරටත් අපි හිතනවා විශේෂයෙන්ම ඉදිරියේ පැවැත්වෙන ලෝකෝසරාන තරගාවලියේදී කතා කරද්දී යම්කිසි සතුටුදායක තත්ත්වයක් තිබෙන්නේ මේ තරගාවලිය තුළදී ලබන නැත්නම් 2024 ලෝකෝසරාන තරගාවලියේදී ශ්‍රී ලංකා කණ්ඩායමට අර පෙර තරගවලට නැත්නම් තෝරා ගැනීම නැත්නම් සුසුකම් ලැබීමේ තරගාවලියට එක්වීමේ අවස්ථාව උදා නොවි ඔවුන් අවසාන වටේ නැත්නම් සුපිරි 12 වටේටම යන්නට හැකියාව තිබීම පිළිබඳවයි අපිට යම් කිසි ආකාර සතුටක් තියෙන්නේ. ඒක මම අවධානය යොමු කරන්න කැමති මේ සමස්ත තරගාවලිය තුල බැලුවාම අපි දක්න දේවල් තමයි කුඩා කණ්ඩායම් නැත්නම් ප්‍රබල කණ්ඩායම් වලට දැඩි අභියෝගයක් වෙන්නට හැකියාව ලැබුණු කණ්ඩායම් තියෙනවා. විශේෂයෙන්ම සිම්බාබ්වේ කණ්ඩායම් බැලුවොත් එimhe ඔවුන් ඉතාමත්ම බැරෑරුම් ආර්ථික පසුබිමක් එක්කයි මේ තරගාවලියට එක් වෙන්නේ. අයර්ලන්තය බැලුවත් ඒකයි අපි දැක්කා අයර්ලන්තය තුලින් ඔවුන්ගේ ක්‍රීඩා විලාශය ඒවත්කම දකුණු අප්‍රිකාව තරගාවලිය ඉවත් කරන්නට නෙදර්ලන්ත කණ්ඩායමට හැකියාව ලැබෙනවා. අපි මේ සමස්ත තරගාවලිය තුලදී මේ අවිනිශ්චිතභාවයත් එක්කම ක්‍රිකට් ක්‍රීඩාව හැමතිස්සම කියන්නේ අවිනිශ්චිත ක්‍රීඩාවක් කියලා. ඒකම මේ පිළිබඳව අපි අවසාන වශයෙන් මේ පිළිබඳව කතා කරොත් හොඳයි කියලා හිතෙනවා ඉදිරි තරගාවලිය පිළිබඳව අනාවැකි පළ කරන අතරතුර. විශාන් ක්‍රීඩාවේ සුන්දරත්වය රැඳී තියෙන උතර. අපි කලින් දවස් එකක් කිව්වා 1975 ලෝක කුසලානයේදී ඕස්ට්‍රේලියාව සමග තරගයේදී ජෙෆ් තොම්සන් ඩෙනිස් ලිලි අතින් ශ්‍රී ලංකා කණ්ඩායමේ පිතිකරුවන් ආබාධයට ලක් නොවුණා නම් ශ්‍රී ලංකාව අතින් 1975 ලෝක කුසලානයේදී ඕස්ට්‍රේලියාව පරාජයට පත් වෙනවා. නමුත් එවර දරුවෝ ගියත් 1979 දී ශ්‍රී ලංකාව අතින් ඉන්දියාව පරාජයට පත් වෙනවා. ඒත් අපි දැක්කා 2007 දී බංග්ලාදේශය අතින් පාකිස්තානය පරාජයට පත් වෙනවා. ක්‍රීඩාවක දෙවන පෙළ කණ්ඩායම් නැත්නම් අපි මූලික කණ්ඩායම් ටෙස්ට් කණ්ඩායම් 8ක් තිබුණා. ඒක දැන් 10ක් පරිවර්තනය වෙලා තිබෙනවා. ඒත් එක්කම ගත්තාම අර ටෙස්ට් ක්‍රීඩා නොකරන නොයසේ නම් ඉතාමත් මෑත කාලේදී ටෙස්ට් ක්‍රීඩාවට එක්වුණු කණ්ඩායම් අතින් ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩාව බොහෝ කලක සිටන් ක්‍රීඩා කරන කණ්ඩායම පරාජයට පත්වීම කියන පැත්තෙන් ගත්තාම ඒක තුළ තමයි ලෝකේ ක්‍රිකට් ක්‍රීඩාවේ සංවර්ධනය පෙන්නුම් කරන්නේ. විශේෂයෙන්ම මෙවර තරගාවලියේදී අයර්ලන්තය අතින් එංගලන්තය පරාජයට පත් වෙනවා. අයර්ලන්ත කණ්ඩායමේ ක්‍රීඩකයන්ගේ පුද්ගලික දක්ෂතාවයන් සහ කණ්ඩායමක් ලෙස ක්‍රීඩා කිරීම කොතරම් ඉහළ මට්ටමක තිබුණාද ඒ දවසේදී. ඒත් එක්කම දකුණු අප්‍රිකාව පරාජයට පත් වුණා නෙදර්ලන්තය අතින්. මෙය දකුණු අප්‍රිකාවට අවාසනාව ගෙනාවා මේ තරගාවලිය තුළ. නමුත් නෙදර්ලන්ත කණ්ඩායමේ ක්‍රීඩකයන් කොතරම් හොඳින් ක්‍රීඩා කළාද. ඒ නිසා අර ක්‍රිකට් ක්‍රීඩාවේ සංවර්ධනය කියන පැත්තෙන් ගත්තාම ඉතාමත් සුබවාදී ලක්ෂණයක් ප්‍රබල කණ්ඩායමට අභියෝග කරන්නට අනිකුත් කණ්ඩායමට හැකියාවක් ලැබිලා තිබෙනවා. අයර්ලන්තය ටෙස්ට් ක්‍රීඩා කරනවා දැන්. නමුත් නෙදර්ලන්තය ටෙස්ට් ක්‍රීඩා කරන්නේ නැහැ. එවන් තත්ත්වයක් තුළ තමයි ඔවුන් මේ ජයග්‍රහණය හිමි කරගන්නේ. මං හිතන්නේ ප්‍රබල කණ්ඩායම් වුණත් ලෝකේ නන්තරම් කණ්ඩායම් වුණත් මුදින් කල්පනා කරලා බලන්න ඕන සාධකයක් ඉස්සරහට බොහෝ කණ්ඩායම් ඉතාමත් සාර්ථක විදිහට එනවා. විශේෂයෙන්ම මේ තරගාවලිය තුළ මම දැකපු විශේෂම කණ්ඩායම තමයි ඇෆ්ගනිස්තාන කණ්ඩායම. ඔවුන් පරාජයට පත් වුණු තරගවල පවා ඉතාමත් තරගයක් ලබා දුන්නා. ඒ වගේම ඔවුන් හැම වෙලාවෙම පෙන්වුම් කරනවා ඔවුන්ගේ පිතිකරන අංශය තුළ යම් කිසි ආකාරයක බිඳවැටීමක් තියෙනවා. විශේෂයෙන් ඔවුන් ගුරුබාස් මත බොහෝ විට යැපෙනවා තරගයේ මූලාරම්භය සහ ඒ ආරම්භයත් එක්ක ලබා ගන්න වේගය මත ඉක්ම කොට නගා ගැනීම සම්බන්ධයෙන් මැදදී ඊතරම් ලොකු දෙයක් සිදු වුණේ නැහැ. ඒ ඇරෙන්න පන්දු යැවීමේදී පන්දු රැකීමේදී ඔවුන් ඉතාමත් උසස් මට්ටමකට තමන්ගේ ක්‍රීඩකයන් කියන එක තියෙනවා. ඇත්තටම ඔවුන්ගේ පන්දු යවන්න අද ලෝක මට්ටම තුල තියන්න පුළුවන් මට්ටමක් තුල ඉන්නවා. දහ පන්දු යවන්න විශේෂයෙන් ඉතාමත් ඉදිරියෙන් ඉන්නවා. ඒ වර්ධනය සාමාන්‍යයෙන් රටකින් ක්‍රිකට් පරිපාලනයෙන් ලැබෙන සහාය එක්කම තමන්ගේ ඉන්න පුහුණුකරුවන් සහ ඒ කණ්ඩායමෙන් ලැබෙන සහායත් එක්කම ක්‍රීඩකයන් පෞද්ගලිකව තමන් තුළ තමන්ව වරගන්න කොච්චර උත්සාහ කරනවද කියන කාරණේ බොහෝ විට මේ කණ්ඩායමක් හිටියට ගොඩනැගීමේදී
බලපං. තමන් දැන් ඉන්න ස්ථාවරය සහ තමන් දැන් ඉන්න තැනත් එක්ක දැන් කියලා හරි කියනවට වඩා තමන් තවදුරටත් වර්ධනය වීම සඳහා ගන්න උත්සාහය. හිතම උදාහරණයක් මම කියන්නම් දර්ශන. දැන් විරාට් කොහ්ලි 2020 ලෝක කුසලාන තරගාවලියට එනකොට ආවේ ලකුණු සාගතයක ඉඳලා කරන මොකද ලකුණු ලැබුණේම නැහැ. වැඩිම ලකුණු සංඛ්‍යාව තිබුණේ තරග ගණනාවක් විතර දඟලි 35 30ක් ලකුණු 44ක් විතරයි. ඊට පස්සේ ලෝක කුසලාන්ට ඇවිල්ලා ඔහු සාර්ථක වෙමින් ඉන්දියා කණ්ඩායම සාර්ථකත්වයට ලොකු බලපෑමක් ඒකලා. ඒ බලපෑමට ප්‍රධාන හේතුව මම දැක්ක විශේෂයෙන් ඔහු පිළිබඳ ලියපු ඉන්දියානු ලේඛකෙක් ලියපු සටහනක් විරාට් කොහ්ලි තමන්ට ලකුණු නොලබුණාට පස්සේ කණ්ඩායමේ පුහුණුවීම් වලින් අමතරව නෙට් එකේ තනියම ගෝල 300ක් බැට් කරලා තිබුණ දවසක්. ඒ කියන්නේ ඕවර් 50 වැඩිපුර. ඒ කැපවීම තමයි ඔහු ආයි එකෙන් අරන් එන්නේ. ඔව් ගහන පරවල් වල තියෙන වේගය, තාක්ෂණය, ඒ උරුම ඇත්තටම අපුරු කියලා වචන පාවිච්චි කරන්න පුළුවන් කෙනෙක් කීපයක් උගොඩනගන ඒ සියල්ලට තියෙන ඒ කැපවීම. මම හිතන්නේ ඒ කැපවීම පෞද්ගලිකව ප්‍රතිකෝ තමන් විදිහෙන් කරාට පස්සේ තමයි කණ්ඩායමක් විදිහට ගොඩනගෙන්න අවස්ථාව ලැබෙන්නේ. අර ඔබ කිව්වා වගේම නෙදර්ලන්තය, අයර්ලන්තය, ඒ වගේම ඇෆ්ගනිස්තානය මේ සියලු කණ්ඩායම් ඉතාමත් හොඳ දක්ෂතාවයන් මේ තරගාවලිය තුළ පෙන්වන්න කරා. නෙදර්ලන්තය අද දවසේදී ලැබුණු ජයග්‍රහණය විශේෂයෙන්ම දකුණු අප්‍රිකානු කණ්ඩායම තමයි මේ තරගාවලියේ මෙතෙක් කණ්ඩායම් අතර බැලුවට පස්සේ සාමත් පහසුවෙන් අවසන් මහා තරගයේ අවසන් පූර්ව තරගවලට යයි කියලා කවුරුත් විශ්වාස කරපු කණ්ඩායම. නමුත් ඔවුන්ට අවසානයේදී ඒ තමන්ගේ කණ්ඩායමේ කාණ්ඩයේ හිටපු කණ්ඩායම් අතර හිටපු අත්තටම පහළින් ඉන්න කණ්ඩායම හැටියට පිළිගන්න වෙන කණ්ඩායමනේ විශේෂයෙන් ටෙස්ට් තත්ත්වයේ හෝ ඒ මට්ටමට ළඟා වෙලා නැති විශාල දක්ෂතාවයන් පෙන්වුම් කරපු ඉතිහාසයක් නැති කණ්ඩායමක්. නමුත් ඔවුන් ඉදිරියේ පරාජයත් එක්ක දකුණු අප්‍රිකානු කණ්ඩායමට තරගාවලියේ ඉවතට විශ්ලේෂණය සිදු වුණා. ඒකේ තවත් විශේෂම සිද්ධිය තමයි දර්ශන නෙදර්ලන්ත කණ්ඩායමට ක්‍රීඩා කරපු අද දක්ෂතා අතර හිටපු ක්‍රීඩකයින්ගෙන් බහුතරය දකුණු අප්‍රිකාවෙන් විශේෂයෙන් දකුණු අප්‍රිකාවේ ජාතික කෝටාව මත කණ්ඩායමට තෝරා ගැනීමේ සිද්ධියත් එක්ක අවස්ථාව නොලැබීම හින්දා දකුණු අප්‍රිකාවෙන් නෙදර්ලන්තයට ගිහිල්ලා ක්‍රීඩා කරපු ක්‍රීඩකයෝ. ඔවුන්ගේ සමස්තයක් හැටියට ලෝකයේ අනිකුත් ක්‍රිකට් ප්‍රජාවන් ගමන් කරමින් ඉන්න දිශාව පිළිබඳ කිසියම් ආකාරයක අදහසක් අපිට ලබා ගන්න පුළුවන්. ඔවුන්ගේ දක්වන දක්ෂතාවයත් එක්ක අපි ඒකේ අනිත් පැත්ත ටිකක් හිතන්න වෙයි අපිට. අපි ආසියානු ශූරයින් හැටියට ලෝකයේ විශිෂ්ට කණ්ඩායම් හතරක් එක්ක ක්‍රීඩා කරලා ඊට පස්සේ ඔස්ට්‍රේලියාවට ගියාට පස්සේ අපිට මොකද මේ වුනේ කියලා. මම ඒකට පොඩි තව යමක් එකතු කරනවා. මම හිතන්නේ කෝසලකින් වතාවක් ඒක මත වුණා. අපි සමහර තැන්වල හරි දක්ෂේරුගේ හිටියා. ඒකත් මේ කතාවට උදව් කරනවා. Yes, what Darshana and Pierre both said to the question posted by Ishan, how good has been the associate members? I think they've uplifted their brand of cricket, because if you really look at the world around, it's T20 cricket and franchise cricket that's been played most around the world. There's little test cricket, there's little 50 over games being played. So there's a lot of franchise cricket happening. So the CPL, the BPL, you name it, there are so many leagues that are happening. And players of these associate member teams play in these leagues. So that is the experience that they bring in when they take part, when they're coming to their national side. So I think that is the difference why the associate members have been threatening in this World Cup. Because if you take Namibia beat Sri Lanka, UAE beat Namibia, then Netherlands has beaten South Africa, Ireland beat England. So these things are happening because you have either 2 or 3 or even 4 or 5 players from the Netherlands team, from the Ireland team, you take the Namibian team, you take the UAE, they're all playing franchise cricket or T20 cricket somewhere around the world. So that is the experience that they're bringing in to this game. And when they come into the national side, they bring all that experience and say, okay, we are good enough to challenge the top nations. The fact that the Sri Lankans are having is how many Sri Lankans are playing franchise cricket outside the country. That's the problem that we are having at the moment. We don't have Sri Lankans representing various franchise leagues around the world. We have one or two. We had 3 or 4 players playing in the IPL. But apart from that, where do the Sri Lankans play? Do they get that enough exposure to go and play in leagues? Are they being exposed enough into this format of the game? Because the T20 format is becoming the new format of the world. That's where everybody likes to play. Everybody wants to go and play T20 cricket. And there's a lot of money involved in it. So even the players are really keen to be a part of T20 cricket. So I think that is the reason that this World Cup has shown that why the associate members are so good. And they
For example, as Darshana mentioned, in 75 or 79, maybe in 83, or Zimbabwe beat, if I'm not mistaken, Zimbabwe beat Australia in a game in 83. In 2007, Ireland beat Pakistan. So those things happen on and off. Like say, suddenly on that day, a bad day for the better country, or the better country taking the other side, the opposition very lightly. That's why, but not, it doesn't happen anymore. The associate members are good enough. They are in the same capacity of the other nations, though they don't play each other very regularly, but they meet each other in various franchises. So they know the strengths and weaknesses of the teams that they play against. So I think that is the main reason why we are seeing such a different brand of cricket being played. For example, South Africa going down to Netherlands, it's unbelievable. But Netherlands know the strengths and weaknesses of South Africa, and they capitalized on that situation. So these are things that if Sri Lanka is to progress further on and become a superpower in T20 cricket, they need to realize and take this thing forward. They need to make sure that the Sri Lankan players are given more opportunities to play around the world. And starting point, Darshana saying that the Sri Lankans are not suited for these conditions. That is the reason, because they don't play outside Sri Lanka much. If you played outside Sri Lanka enough, then you know how the conditions and how you behave on those wickets. And these are the things that Sri Lanka really needs to consider going forward in this format of the game. කරුණු කතා බහ කරන්න ගොඩක් දේ තිබුණා. තවට අද දවසේදී කාලේ හරස් වෙනවා. ඉදිරි තරඟාවලිය පිළිබඳව අපි තවත් තොරතුරු කතා බහක් එක්ක හමු වෙ බලාපොරොත්තු වෙන අද දවසට අපි සමුගන්නවා. බොයිම ස්තුතිවන්ත වෙනවා දර්ශනටත් ඒ වගේම ප්‍රියාටත් ඒ වගේම කෝෂලටත් අද දවසේදී T20 ක්‍රික් චැට් තුලින් අප සමග මේ කතා බහට පිළිබඳව තවත් දවසක හමු වෙ බලාපොරොත්තු අපි සමුගන්නවා. සුබ දවස්. Definite cash rewards up to 200,000 rupees for your wedding, childbirth, birthdays, surgeries, and many other significant moments in life. Accelerate your dreams and aspirations in life to transform your future.